සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් බෝඩ් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ වගේ ස්ලයිස්ඩ් effect එකක් කොහොමද Gimp Softwear එකකින් ඔයාලගේ ඕනම ෆොටෝ එකකට දාගන්නේ කියලා. ඉතින් අපි intro එකෙන් ඇවිල්ලා බලමු මේ වගේ ස්ලයිස්ඩ් effect එකක් ඔයාලගේ ඕනම ෆොටෝ එකකට දාගන්නේ කොහොමද කියලා. ඔයාලා නැවතත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් බෝඩ් YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඊට ඔයාලට මගේ channel එක බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ එඩිටිංగ్ වීඩියෝ සහ YouTube සම්බන්ධ දේවල් හරියට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලා Gimp Softwear එක download කරන්න නැත්නම් පහළ description එකේ link එක ඇති ඔයාලා මේ website එකේ ගිහලා ඔයාලට පුළුවන් Gimp Softwear එක download කරගන්න. ඉතින් මම පහළ description එකේ තව ෆොටෝ එකක් ඇති ගෑනු එක්කෙනෙක්ගේ ෆොටෝ එකක් ඇති. ඉතින් මෙන්න මේ වගේ ෆොටෝ එකක් ඇති පහළ description එකේ link එක ඇති. ඒක කට්ටිය ඒ ෆොටෝ එකත් අනිවාර්යයෙන්ම download කරගන්න. ඉතින් ඔය කට්ටිය training එකක් වෙනවා නම් ඒක පුළුවන් ඔයාලට ගන්න. නැත්නම් ඔයාලගේ ෆොටෝ එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් ඒ වගේ එඩිට් කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා පළවෙනිට කරන්න ඕනේ අර මම පාල ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකේ දාලා තියෙන ෆොටෝ එක ඔයාලා මේකට import කරගන්න එක. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ ඒ ෆොටෝ එක දැන් මම මේකට import කරගන්නවා. මෙන්න මේ විදිහට ඒ ෆොටෝ එක මම මෙන්න මේ විදිහට import කරගන්නවා. import කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මේකට ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් එතන ෆොටෝ එක ලේ එක තියෙනවා. ඉතින් ඔය කට්ටිය එල එක උඩ රයිට් ක්ලික් කරලා ඔයාලා මේ add alpha channel කියන එක දෙන්න. දීලා දැන් ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මේ fuse tool එක ගන්න එක. මෙන්න මේ tool එක අරගෙන ඔයාලා මෙන්න මෙතන background එක remove කරන්න මෙන්න මේ විදිහට select කරලා ඔයාලගේ keyboard එකේ enter key එක හරි ඔයාලට පුළුවන් නැත්නම් මෙතන select edit ගිහිල්ලා මෙතන clear කියන එක දෙන්න. ඉතින් මෙන්න මේ මෙතන තියෙන හැම එකක්ම ඔයාලා මේ වගේ delete කරගන්න ඕනේ. මෙන්න මේ වගේ delete කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ delete කරලා පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔය කට්ටිය ඉතින් පුළුවන් right click කරලා එතන select කියන එක ගිහලා මේ none කියන එක දෙන්න. දුන්නාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට zoom කරගෙන ඔයාලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් eraser tool එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන eraser tool එකේ හැඩය වෙනකොට මෙන්න මෙතන එක දීලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ මේ විදිහට ඔයාලට පුළුවන් මේක ගන්නට මේක මෙන්න විදිහට මේ වැඩි තැන් මෙන්න විදිහට eraser කරගන්න. ඉතින් මම මෙන්න මේකේ දැන් වැඩි තැන් මෙන්න විදිහට eraser කරගන්නවා. ඉතින් ඔයාලා ඒක eraser කරගෙන ඉවර නම් ඔයාලට පළවෙනිට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් එකක් තියෙනවා. ඒක එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ වගේ එකක් එයි ඔයාලට. ඒක කට්ටිය මේ fill with කියන එකේ මෙතන transparency කියන එක දෙන්න. දීලා මෙතන ඔයාලා okay කියන එක දෙන්න මෙතන. okay කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ලේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට දැන් ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඒක ඉස්සෙල්ලා වගේ zoom කරගන්න. zoom කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා. මෙන්න මෙතන. ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් එකක් තියෙනවා. මෙන්න මෙතන මේ ellipse tool කියන එක ඔයාලා මෙන්න මේ විදිහට අරගෙන මෙන්න මේ විදිහට ඔයාලා මම අඳින විදිහට ඇඳ ගන්න. මෙන්න මේ විදිහට zoom කරගන්න ගොඩක්. ඉතින් මේක zoom කරගෙන මෙන්න මේ විදිහට ගානට ඔයාලා ඇඳ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. විදිහට ගානට තියා ගන්න. මේක ගානට හදා ගන්නවා. ඉතින් ඔයාලා හදාගත්තා නම් ඒක ඔයාලට මේ වගේ තමයි බලා ගැනීම හැකියාව තියෙන්නේ. ඔයාලා හදාගත්තා නම් මෙන්න මේ විදිහට ඔයාලා ඇඳ ගන්න ඕනේ. ඉතින් ඇඳගෙන දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට කලර් බලා ගන්න පුළුවන්. කලර් තියෙන අපිට පික් කරගන්න තියෙන කලර් එක. ඉතින් ඔයාලා එතනට ගිහිල්ලා ඔයාලා පළවෙනියට මේ රතු තියෙන දෙන්න. ඔයාලා මෙතන රතු දෙන්න. ඊළඟ ඕකේ කියන එක දෙන්න. ඔයාලා නැත් ඒකල්ලා මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කළාලා මෙතනදී මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් 9A.4ක් එක තියෙනවා. ඉතින් ඔය කට්ටිය එන්න එතන ඒ ගාන දෙන්න. දීලා මෙන්න මෙතන ඕකේ කියන එක එතනක් දෙන්න. දීලා ඔයාලට දැන් ගන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ gradient tool කියලා එකක්. ඉතින් ඔයාලට ඒක අරගෙන මෙන්න මේ විදිහට මෙන්න මෙතනද ඔයාලා මෙන්න මෙතනදී දීලා ඔයාලා මෙන්න මෙතන FG to BG කියන එක දෙන්න. දීලා ඔයාලට දැන් ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක ඇඳ ගන්න එක. මෙන්න විදිහට ඔයාලා ඇඳ ගන්න. මෙන්න විදිහට ඔයාලා ඇඳගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපි තවල එකක් ඇඩ් කරගත්තා. ඉතින් මෙතනදී ඔයාලා තවල එකක් ඇඩ් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. මේ තවල එකක් ඇඩ් කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ ලේයර් දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතනදී ගන්න ඕනේ මෙන්න මේ ලේයර් උඩට මෙන්න මේ විදිහට අතරන එක. ඉතින් ඔයාලා ඒක උඩට ගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන පහද තියෙන ලේයර් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතන select කියන එකට ගිහිල්ලා මේ invert කියන එක දීලා ඔයාලට පුළුවන් පළවෙනියට මෙන්න මෙතන
අපි දෙවෙනියට ඩුප්ලිකේට් එකක් ඇඩ් කරගත්තා. ඉතින් ඒ ලේක උඩ එක සැරයක් ක්ලික් කරලා ඉතින් ඔයාලා මෙතන තියෙන ඉරේසර් ටූල් එක අරගෙන මෙන්න මෙතන ඇහැ වගේ තියෙන අයිකන් එක ක්ලික් කරන්න. මෙතන තුන්වෙනි ලේයර් එකේ තියෙන ඉතින් ඇහැ වගේ අයිකන් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට zoom කරගන්න ඕනේ. zoom කරගෙන ඔයාලා මෙන්න මෙතන මේවා ඉරේසර් කරගන්න මෙන්න මේ විදිහට. ඔයාලා පළවෙනිට මෙන්න මේවා ඉරේසර් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ උඩ ටික විතරයි ඔයාලා ඉරේසර් කරගන්න ඕනේ. ඔයාලා උඩ ටික ඉරේසර් කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන අපි දැන් ලේ එකක් මෙතන ඇහැ වගේ අයිකන් එක ක්ලික් කරලා ඉතින් ආයෙත් ඇහැ වගේ අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලට බලන්න මෙන්න මේ ලේ එක මෙන්න මේ විදිහට උඩට ඇදලා ගන්න. අන්න මෙන්න මේ විදිහට උඩට ඇදලා ගන්නවා. ඉතින් ඇදලා ගත්තට පස්සේ ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට මෙන්න මේ ලේ එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ලේ ඇහැ වගේ අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කළා වල මේ වගේ ලේ එක බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලා කරන්න ඕනේ ආයෙත් පැන්සල් මෙතන ඉරේසර් එක අයිකන් එක අරගෙන මෙතන ඉරේසර් ටූල් එක අරගෙන ආයෙත් මෙන්න මේ හරිය ඉරේසර් කරන්න එක. මම තව ටිකක් ඉරේසර් එක ලොකු කරගෙන පොඩ්ඩක් වේගින් ඉරේසර් කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ අපි හදාගත්ත එක. ඉතින් මෙතනදී ඔයාලා ගන්න ඕනේ දැන් සිලෙක්ට් ගිහලා නන් කියන එක දෙන්න. දීලා ඔයාලා මෙන්න මෙතන ලේ එක ආයෙත් මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මේක මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ විදිහට අපි තුන්වෙනියට තියෙන ලේ එක මෙන්න මේ විදිහට උඩට ගන්න. මේක උඩටම ගන්න ඕනේ. මෙන්න මේ විදිහට උඩටම ගත්තට පස්සේ ඔයාලට බලන්න බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලා දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ මැද තියෙන ලේ එක ක්ලික් කරලා මෙන්න මේ රයිට් ක්ලික් කරලා මේ මේජ් ඩවුන් කියන එක ඔයාලා දෙන්න ඕනේ. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා පළවෙනි ලේ එක බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරලා මේ මූව් ටූල් එක භාවිතා කරලා මේ මූව් ටූල් එක භාවිතා කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒක අපිට ඕන තැනකට මූව් කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් දැන් මම අර thumbnail එකේ තිබ්බ විදිහට මම මේක හදා ගන්න. මම මෙන්න මේ විදිහට මේක ගානට ඇඩ්ජස්ට් කරගන්නවා. ගානට මේක ලස්සනට තියා ගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඇඩ්ජස්ට් කරපු එක. ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් අපි හදාගත්ත එක. ඉතින් මම මෙන්න මේකේ වගේ මේ වගේ දෙකක් කරගන්න යනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කරා වගේ ඔයාලට පුළුවන් එතන දෙවෙනි එකත් හදාගන්න මෙතනදී. ඉතින් දැන් කරන්න තියෙන ඔයාලට තව ලේ එකක් මෙතනට ඇඩ් කරන එක. මෙන්න මේ විදිහට ලේ කියන එකට ගිහලා ඔයාලා මේ transparency කියන එකට දීලා මෙතන okay කියන එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන part tool එක බලා ගන්න පුළුවන් part tool එක. ඉතින් ඔයාලා කට්ටිය ඒක click කරලා ඔයාලා මෙන්න මේ විදිහට මම ඇඳ ගන්න විදිහටම ඇඳ ගන්න. මෙන්න විදිහට ඇඳගෙන ඔයාලා enter key එක දෙන්න ඔයාලගේ keyboard එකේ. දීලා ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයාලා color එක දෙන්න ඕනේ. black දෙන්න ඕනේ, කළු දෙන්න ඕනේ. දීලා okay කියන එක දෙන්න. දීලා ඔයාලා මෙතනදී දැන් කරන්න තියෙන්නේ මෙතනදී ඔයාලා මෙතන ලේක දැන් මෙතන අපි ඇඩ් කරගත්ත ලේක දැන් ඇඩ් කරගත්ත ලේක උඩ සැරයක් ක්ලික් කරලා මෙතන edit කියන එකට ගිහිල්ලා මෙතන fill with FG color කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් මෙතනදී මම select නන් දෙනවා දැන්. මේ විදිහට select නන් දීලා ඔයාලට මේක පුළුවන් filter කියන එකට ගිහිල්ලා මෙතන blur කියන එක යටතේ gaussian blur කියන එකට යන්න. gaussian blur කියන එක ගියාට පස්සේ ඔයාලට මේ වගේ tab එකක් එයි. ඉතින් මෙතනදී ඔයාලා දෙන්න ඕනේ ඔයාලා මේක දෙන්න 18යි 10ට වගේ මෙන්න මේ ගානට දෙන්න. දීලා මෙතන okay කියන එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන අපි දැන් ඇඩ් කර අන්තිමට ලේ තියෙන ලේ එක ක්ලික් කරලා ඔයාලා මෙතන right click කරලා alpha to selection කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී select කියන එකට ගිහලා මේ invert කියන එක දෙන්න. දීලා ඔයාලා මේ eraser tool එක අරගෙන ඔයාලට පුළුවන් දැන් අපි දැන් අර black තියෙන ලේ එක ක්ලික් කරලා අර black add කරලා අපි blur කරගත්තේ NIA ලේ එක උඩක සැරයක් ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඒක මෙන්න විදිහට ගානට මෙන්න විදිහට අපිට eraser කරගන්න. eraser කරගෙන මෙන්න විදිහට select නන් දෙනවා. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපි දැන් eraser කරගත්ත ලේ එක මෙන්න මේ විදිහට දැන් ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මැදට දෙන එක. දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපි ඔයාලට මම පෙන්නුවේ ෆොටෝ එකකට ස්ලයිඩ් එෆෙක්ට් එකක් දාලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ ෆොටෝ එකටත් මේ වගේ ස්ලයිස්ඩ් එෆෙක්ට් එකක් මෙන්න විදිහට දාගන්න. ඉතින් අද වීඩියෝ එක කොහොමද? හොඳයි නා අනිවාර්යෙන්ම ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, වීඩියෝ කරද්දී තිබුණ පහල කමෙන්ට් කරන්න. මම තව Gimp Softwear එකෙන් ටියුටෝරියල් ගොඩක්ම අරන් එනවා. ආය ඒ වීඩියෝ එඩිට් එකෙන් මම ඒ වීඩියෝ එඩිට් software එකෙන් වීඩියෝ එඩිට් කරන හැටි අරන් එනවා. ඒ කියන්නේ මම ඒකේ ටියුටෝරියල් කීපයක්ම අරන් එනවා. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ආය දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා ඒකේ all icon එක දාගෙන තියාගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් සුබ දවසක් ගිහින් යන්න.